සුබදවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවා හැමෝම හිතේ යාළුවේ මම ඔයාට මීට කලින් අරගෙන ආවා Amazon PTC ගැන සයිට් එක ගැන වීඩියෝ ටිකක් මේ කලින් ඔයාට රුපියල් 50000ක් මාර්කට් එක හොයන්න පුළුවන් වීඩියෝ ඔයාට අරගෙන ආවා ඉතින් ඒ වගේ අය මේකේ ඔයාට මම අරගෙන ඇවිල්ලා තියෙනවා මේකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද වැඩ කරන්නේ කොහොමද කියන එක Amazon PTC කියන එක සයිට් එක ගැන दवस इनकम कलेक्ट कर අද මම මේ වීඩියෝ එකේදී ඔයත් එක්ක කතා කරන්නේ මම මේකත් එක්ක එකතු වෙලා ලොකු කාලයක් නැහැ මම මේකේ රෙජිස්ටර් වෙලා බයි කරලා තියෙන්නේ 110 ලෙවල් 4 කියන පැකේජ් එක නමුත් මේ වෙනකොට ඩොලර් 254කට එහා මුදලක් මම earn කරලා තියෙනවා ඉතින් මම ඔයාලට live පෙන්වනවා ඒක withdraw කරපුවා සහ මේකේ කොහොමද මේක ඉන්කම් එක මම ලබා ගත්තේ කියන එක ඉතින් ඔයාලට පුළුවන් තාමත් අවස්ථාව දෙනවා මෙන්න මේ හොඳටම ගෙවීම් කරන දැන් මාස 6කට 7කට එහා ගෙවීම් කරගෙන යනවා ඉතින් මේකේ ලොකු රේට් එකක් ගෙවන්න නැහැ නමුත් එයා හොඳ ගමනක් යනවා මේ සයිට් එක විඩ්‍රෝ දෙනවා ඒ වගේමයි අලුතෙන් ඇඩ් එකතු වෙනවා එයාගේ සයිට් එකට අපිට ඇඩ්වර්ටයිස්මන්ට් තමයි බලන්න තප්පර තුනේ බලන්න තියෙන්නේ ඒ ඇඩ් බලනවා තමයි අපිට මුදල් ගෙයින් කරන්න ඉතින් ඔයාට දාමත් අවස්ථාවක් තියෙනවා මේ සයිට් එකත් එක්ක ඩොලර් 20 ඉඳලා ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා මේ සයිට් එකත් එක්ක මුදල් උපයන්න මම ඔයාලට නිතරම කියන දේ තමයි නොමිලේ මුදල් දෙනවා කියන සයිට් වල අපිට ඇත්තටම මුදල් ගන්න බෑ කාලේ නාස්ති කරනවා විතරයි නමුත් පුංචි හෝ ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා කරන සයිට් වල ඉතින් අපිට මේක රික්ස් එකක් දෙනවා ඉන්වෙස්ට්මන්ට් කරනවා කියන එක මේ සයිට් වල වෙලාවෙ හරින් මේ සයිට් නැති වෙලා යන්න පුළුවන් ඒක අපි පිළිගන්න ඕන දෙයක් කවුරුත් මොකද සදාකාලිකව මේ වගේ සයිට් දෙනම් අපිට කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ මේ වගේ සයිට් දෙක ඩොලර් 1000ක් වගේ දැම්මනම් අපිට ඒකෙන් මුළු ජීවිත කාලෙම ජීවත් වෙන්න පුළුවන් අවස්ථාවක් ලැබෙනවා නමුත් එහෙම සයිට් නැහැ එහෙම සයිට් දුන්නම් මිනිස්සු ජොබ් කර කර අපි මෙහෙම දුක් විඳින්න ඕනේ නැහැ මේ වගේ දේවල් හොය හොයා හැමදාම ලත වෙන්න ඕනේ නැහැ ඒක දෙයක් හොයාගත්ත නම් අපිට ඒ දේ තුලින්ම අපේ ජීවිතේ ජීවිත කාලෙ පුරාම ආදායමක් ගන්න පුළුවන් නමුත් එහෙම දේවල් නැති නිසා තමයි අපිට මේ ලැබෙන අවස්ථාව වලින් අපි ප්‍රයෝජන අරගෙන අපි ලබන දාන මුදලට පාඩුවක් නොවෙන්න ඒ මුදල උපය ගන්න පුළුවන් සයිට් එක එකතු වෙලා වැඩ කරන්න ඕනේ මොකද ලොකු ගණන් දෙන ලොකු සයිට් වල ගොඩක් වෙලාවට අපිට පාඩු තමයි සිද්ධ වෙන්නේ අපි මේ දේවල් වලට ආස වෙලා කෑදර වෙලා ලොකු මුදල් ඉක්මනින්ම හොයන්න ගියොත් අපිට අපාඩුවක් තමයි වෙන්නේ මොකද අපේ ජීවිත කාලවල අපිට ලොකු ඇරියස් එකක් තියෙනවා අවුරුදු 30කින් 35කින් 20කින් 25කින් කරගන්න බැරි වුණ දේවල් අපි මාසෙන් දෙකෙන් කරන්න තමයි උත්සාහ කරන්නේ නමුත් එහෙම දේවල් සාර්ථක නැහැ මේ Amazon PTC එකේ හොඳටම උදාහරණයක් මොකද මේකේ ගෙවන්නේ බොහොම පොඩි ප්‍රමාණයක් දවසකට පොඩි මුදලක් තමයි උපය ගන්න පුළුවන් පොඩි පැකේජ් වල වන්ට ලොකු පැකේජ් දැම්මොත් ඔයාලට ලොකු මුදලක් උපය ගන්න අවස්ථාවක් තියෙනවා නමුත් මේ ඇඩ් එකට ගෙවන ප්‍රමාණය ඉතාමත් පොඩි ප්‍රමාණයක් නමුත් මේ ප්‍රමාණය ගෙවපු නිසා ඒක දරා ගන්න පුළුවන් තර සයිට් එකට ලැබෙන ආදායමෙන් මේක ගෙවන නිසා සහ සයිට් එකට ඒ හරහා මේක දරා ගන්න පුළුවන් නිසා මේ දැන්ට මාස 6කට 7කට ආසන්න කාලයක් මේ විදියට හොඳට ගෙවීම් කරගෙන ඇවිල්ලා තියෙනවා ඉතින් ඔයාලට පේනවා මම ගත්තොත් මම මේකේ ඩොලර් 110ට දවස් 2.4යි හොයන්නේ 2.4යි හොයලා 2.4ක් හොයලා ඩොලර් 250 කණක් හෙව්වා කියන්නේ දවස් 100කට එහා වැඩ කළා තියෙනවා ඔයාලට පේනවා මම ඉතින් ඒක හරිම ලොකු මුදලක් ආවි නැති වට හිමිහිට ලොකු කාලයක් ගන්න පුළුවන් ලොකු ඒ හරහා මුදලක් දවසකට earn කරගන්න පුළුවන් සයිට් එකක් හොඳ සයිට් එකක් විදියට තමයි Amazon PTC එක මම දකින්නේ ඉතින් ඔයාලට අවස්ථාවක් තියෙනවා Amazon PTC එක ඩොලර් 20ක් 50ක් 70ක් දාලා එකතු වෙන දවසේ ඉන්කම් එකට අමතර ආදායමක් විදියට රුපියල් 300ක් 400ක් දවසට එකතු කර ගන්නවා දවසට දැන්ටමත් ආදායමක් ගන්න කෙනෙක් ඔයාලට තව පොඩි මුදලක් එකතු වුණාම ඇති ඔයාගේ ආදායම බැලන්ස් කරගන්න මේ තියෙන වටපිටාවට ඉතින් Amazon PTC එකකට හොඳ අවස්ථාවක් සපේනවා තාමත් ඉතින් අපිට මම මෙහෙම කිව්වට මේක කොච්චර කාලයක් ඇයිද කියන එක මට රෙකමන්ඩ් කරන්න බෑ සමහර යාළුවෝ කියනවා අපි ගියන සයිට් ස්කෑම් ස්කෑම් වෙනවා යාළුවෝ ස්කෑම් වෙනවා කියන එක අපි පිළිගන්නවා මොකද සදාකාලික දේවල් තෝරනම් මම කලින් කිව්වා වගේ අපිට මේ වගේ එකක් උදාහරණයකට Amazon PTC එකටම ඩොලර් 1000ක ඉතර දාලා දවසකට රුපියල් 2000 1500ක් වගේ වෙන්න හදා ගන්න පුළුවන් අපේ ඉන්කම් එක හදාගත්තට පස්සේ අපේ ජීවිත කාලෙම මේකෙන්ම ජීවත් වෙන්න පුළුවන් කිසිම දෙයක් නොකර එහෙමනම් ඒ වගේ සයිට් එකක් වුණා නම් Amazon PTC එකනේ ඕනම දෙයක් එහෙමයි ඇති වෙන මේ කියන්නේ මේවා කාලයක් තියලා නැති වෙන දේවල් මොකද හැමදේම පවතින්නේ නැහැ ඒක අපි දන්න
කවුරුත් දන්නා පොදු සත්‍යය. ඉතින් මේක මේ වගේ සයිට් ආවට අවිල්ලා මුලින්ම අපි ජොයින්ට් වෙන අයට දැන් මම ගත්තොත් මම ඩොලර් 110ක් දැම්මම දේශීය ගාණක් හොයලා තියෙනවා. ඉතින් ඔයාලට තවස්තාවක් තියෙනවා තාම කියන එක තමයි මම මේ වීඩියෝ එකදී කරන්නේ. ඒ වගේම මම මේ වීඩියෝ එක ලයිව් ඔයාලට පෙන්නනවා. ඩොලර් 254ක් මගේ බයිනෑන්ස් එකට විත්ඩ්‍රෝ ගන්න පුළුවන් එක මම 110ක් දාපු එකේ ප්‍රූෆ් එකක් මේකදී පෙන්නනවා. ඉතින් ඔයාලට තාමත් තවස්තාවක් තියෙනවා. මෙන්න මේ වගේ හොඳ සයිට් එකක එකතු වෙලා පොඩි පුංචියට ඔයාගේ ගමනක් යන්න ඔයාගේ අමතර ආදායම ක්‍රමය රුපියල් 300කින් 400කින් හරි වැඩි කර ගන්න පුළුවන් අවස්ථාවක් කරගන්න මේක. අපි ඉක්මනට වීඩියෝ එකට ගිහින් බලමු මම මේ කියපු දේවල් මම කරේ කොහොමද සහ ඒ මුදල් මම ගත්තේ කොහොමද කියලා. ඔයාලේ මේ තියෙන Amazon PDC කියන සයිට් එක. ඉතින් මේ සයිට් එකේ මම ඉන්නේ level 4. level 4 කියන එක ගත්තොත් ඔයාට level 4 කියන්නේ මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. level 4 කියන්නේ මම ඩොලර් 110ක් දාලා තමයි මේක ඉන්නේ. ඉතින් මේක දවසට add 11යි එන්නේ. ඉතින් මේක දවස් 365ක් valid. ඉතින් මේ තියෙන 210 package එක එකට ඊට වඩා ලොකු මුදලක් වෙනවා. 510 710 වගේ package තියෙන ගමන්ම ඔයාට ඩොලර් 20ෙන් මේ වැඩේ පටන් ගන්න පුළුවන්. ඩොලර් 50 ඩොලර් 70 වගේ level වලත් ඉන්න පුළුවන්. ඉතින් මම ඔයාට අද පෙන්නන්නේ මම මෙන්න මේකේ ඩෑෂ්බෝඩ් එකට ආවම බලා ගන්න පුළුවන්. මම ඉන්නේ level 4 කියන්නේ මම ඩොලර් 110ක් දාලා පටන් ගන්න කෙනෙක්. ඉතින් මේ වෙනකොට ඩොලර් 254ක් මම withdraw කරලා තියෙනවා. ඔයාට පේනවා 254ක් කියන්නේ ඩොලර් 110ක් කියන්නේ රුපියල් 30000ක් වගේ. නමුත් 254ක් කියන්නේ රුපියල් 80000කට ආසන්න මුදලක් මේක හරහා මම විත්ඩ්‍රෝ කරලා තියෙනවා. ඉතින් දැන්ට බැලන්ස් එක 18.5 දෙකක් තියෙනවා. ඉතින් මේක ඩොලර් 20ක් වුණ ගමන් ඕනම වොලට් එකකට ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේක ගොඩක් අය මේකත් එක්ක එකතුනේ නැහැ. මේ වගේ සයිට් ආව ගියා සයිට් එකක් තිබුණා. නමුත් මේ සයිට් එක හොඳට යනවා. තාමත් හොඳට ගෙවීම් කරනවා. මේ සයිට් එකට එකතු වෙච්ච පිරිස අඩු වෙන පුළුවන්. නමුත් එකතු වෙච්ච අය ලොකු මුදලක් earn කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මම ඩොලර් 108ක් 110ක් දාලා 254ක් මේ වෙනකොට හොයලා තියෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේකේ withdraw record එක. මෙන්න withdraw එක ගියන් පස්සේ withdraw history එකට ගියාට පස්සේ ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන මම Binance එකට ගනපු withdraws ටික. මේ තියෙන්නේ ඩොලර් 20ක් අරගෙන ඩොලර් 38ක් අරගෙන 34ක් ඊළඟට මෙතන 21ක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට තියෙනවා. මෙතන තියෙනවා ඩොලර් 20ක් මෙතන 31ක් 31ක් 34ක් ඊළඟට තියෙනවා 21ක්. මේ විදියට තමයි මම විත්ඩ්‍රෝ වරන් තියෙන්නේ. මේ Binance එකට ගනපු විත්ඩ්‍රෝ ටික තමයි තියෙන්නේ මගේ account එකෙන්. ඉතින් ඔයාලට තාමත් අවස්ථාව තියෙනවා මෙන්න මේකත් එක්ක එකතු වෙලා ඩොලර් 20 ඉඳලා ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා දවසට යන තප්පර 3 ඇඩ් බලලා තමයි මේ ප්‍රමාණය මුදල් හොයන්න තියෙන්නේ. ඉතින් හරිම සරලයි. ඇඩ් ටික ප්ලේ කරලා අදාළ කැප්ට් එකට ඉලක්කම් වල එකතුවක් තියෙනවා. ඒක දීලා ඔයාලට අදාළ මුදල ගන්න පුළුවන් දශම ටික ගන්න. ගන්න පුළුවන් මෙන්න මේ PTC ඇඩ් කියන එකට ගියාන් පස්සේ මේ තියෙන my ad කියන තැනට ගියාට පස්සේ මගේ ඇඩ් නැහැ. එතනින් බලන්න බෑ. PTC කියන මෙන්න මේ ඇඩ් කියන තැනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඇඩ් එකක් තියෙන මේක view කියන එක ක්ලික් කරයින් පස්සේ තප්පර 3ක් බාර් එකක් යනවා. බාර් එක ගිලවන ගමන් ඔයාට කැප්ට් එකක් ෆිල් කරන්න වෙනවා. ඉලක්කම් දෙකක එකතුවක් 4 2 6 වගේ එකතුවක් තියෙනවා. අන්න ඒක ක්ලික් කර ගමන් කන්ෆර්ම් කර ගමන් ඒක දීලා හරි උත්තරේ දීලා ඔයාට මේ මුදල 0.2 ගානේ ඇඩ් වෙනවා. ඉතින් 110 පැකේජ් එකට මේක 11ක් තියෙනවා. 11ක් කියන්නේ 2.4ක් මම හැමදාම හොයනවා. ඩොලර් 2.4ක් යනවා වට තේරෙනවා. රුපියල් 700ක් 750ක් වගේ මුදලක්. ඉතින් සාමාන්‍ය කෙනෙක් ජොබ් එකක් කරලා ගන්න මුදල මේකේ හොයන්න පුළුවන්. කිසිම අපහසුතාවක් නැතුව ඔයාලා තියෙන්නේ විනාඩි 5ක වගේ වෙලාවක් ගත කරන්න විතරයි මේ ඇඩ් 11 බලන්න. ඉතින් මම හොයන විදියට ඉතින් ඩොලර් 20 ඉඳලා 30 40 70 110 210 වගේ පැගේ තියෙන තීවල මීට වඩා ලොකු මුදලක් හොයන්න පුළුවන්. ඉතින් ඔන්න යාළුවේ මම ඔයාලට ලයිව්ම පෙන්නුවා මේකේ මම ගන්නපු විත්ඩ්‍රෝ ප්‍රූෆ් ටික. දැන්ට මම විත්ඩ්‍රෝ කරලා තියෙනවා මේකට ඩොලර් 254ක්. ඉතින් මෙන්න මේකේ ඩිපොසිට් කියන එකේ ගියන් පස්සේ ඩිපොසිට් හිට්ස් එකට ගියාට පස්සේ මම ඔයාලට පෙන්නනම් මේකට මම දාලා තියෙන්නේ ඩොලර් 110ක් විතරයි දාලා තියෙන්නේ මේ තියෙන ඩිපොසිට් හිස්ටරි එක.
ඉතින් ඊළඟට ඔයාලට මම විඩ්‍රෝ හිස්ටරි එක පෙන්නුවා. මෙන්න විඩ්‍රෝ එකට කියලා විඩ්‍රෝ හිස්ටරි එක තමයි මේ. ඉතින් මෙතන තියෙන amount එක තමයි මම ඔයාලට පෙන්නුවේ. වෙන ඩොලර් 254ක් දැන්ට ටෝටල් විඩ්‍රෝ එක තියෙනවා ලෙවල් 4 කෙනෙක් විදියට. ඉතින් ඊට වඩා ලෙවල් එකක ඉන්නවා නම් ඊට වඩා ලොකු මුදලක් හොයන්න පුළුවන්. ඊට වඩා අඩු ලෙවල් එක හිටියත් මේකේ ඔයා ඩොලර් 20ෙන් පටන් ගත්තා ඩොලර් 50ට යනවා නම් තව ඩොලර් 30ක් දාපු ගමන් ඔයාලට 50 ලෙවල් එකට යන්න පුළුවන්. 50 ඉල්ල 70ට යනවා නම් තව 20ක් දාපු ගමන් ඔයාලට ඒකට යන්න පුළුවන්. ඒ වගේ ඔයාලට යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේකත් ඉතාමත් හොඳ සයිට් එකක්. හොඳට පේමන්ට් කරනවා. හොඳට ගොඩ ලොකු පිරිසක් මේකත් එක්ක එකතු වෙලා earn කරනවා. ඔන්න යාළුවේ මම තප්පර තුනේ ඇඩ් බලලා ඩොලර් 254ක් ඔය වැටි ඔයාලට පෙන්නුවා. ඉතින් මම තවත් මේ වගේ වීඩියෝකින් ඔයා හම්බෙන්න එන්නම්. ඔයාට සුබම සුබ දවසක්.